ටෙස් තරගේ හතරවෙනිම ක්‍රීඩා කරනවා කියන්නේ ලෙහෙසි වැඩක් නෙමෙයි. මොකද ගොඩක් වෙලාවට හතරවෙනිම වෙද්දි තනතිල ප්‍රතිකරණයට අපහසු වෙන විදියට හැඩගැහෙන නිසා. බොහෝ වෙලාවට ටෙස් තරගේ හතරවෙනිම ක්‍රීඩා කරන්න වෙන්නේ හතරවෙනි පස්වෙනි දවස්වල තියෙන කඩතුළු වලින් පිරුණු තනතිල්ලක. ඒ වගේම තනතිල්ලේ පන්දු එකම වේගයෙන් එන්නේ නැහැ. සමහර වෙලාවට පන්දු පහලින් එනවා. අනිත් දේ තමයි හතරවෙනිම ක්‍රීඩා කරද්දී කණ්ඩායම ජයග්‍රහණය වෙත අරගෙන යන්න හරි පරාජයෙන් බේර ගන්න හරි ලොකු පීඩනයක් එක්ක තමයි ක්‍රීඩා කරන්න වෙන්නේ. මේ වගේ අභියෝග ගණනාවකට මුහුණ දීලා ටෙස් ඉතිහාසයේ මෙතෙක් දුරුණු හතරවෙනිම හොඳම ප්‍රතිකරුවෝ පස් දෙනා තමයි මේ ඉන්නේ. මෙයගෙන් තමයි හොඳම හතරවෙනිම සාමාන්‍යයක් වාර්තා වෙන්නේ. එංගලන්තයේ නියෝජනය කරපු දක්ෂ ආරම්භක ප්‍රතිකරුවෙක් වෙන ජෙෆ්රි බොයිකොට් තමයි වාර්තාවේ පස්වෙනි තැන ඉන්නේ. බොයිකොට්ගේ හතරවෙනිම සාමාන්‍ය දැක්වෙන්නේ 58.76 විදිහට. බොයිකොට් හතරවෙනිම ශතක තුනකුත් අර්ධ ශතක හතකුත් ලබා ගන්න සමත් වුණු ක්‍රීඩකයෙක්. කොලි තමයි වාර්තාවේ අංක 4ට ඉන්නේ. කොලිගේ හතරවෙනිම සාමාන්‍ය දැක්වෙන්නේ 61.41 විදිහට. කොලි හතරවෙනිම වෙනුවෙන් ශතක දෙකක් වගේම අර්ධ ශතක හතරකුත් ලබා ගන්න සමත් වෙලා තියෙනවා. මැතිව්ස් තමයි වාර්තාවේ තුන්වෙනි තැන ඉන්නේ. මැතිව්ස් හතරවෙනිම ශතකයක් අර්ධ ශතක හතරක් එක්ක ඉනිමක ලකුණු 62.54ක සාමාන්‍යයක් පවත්වාගෙන යන්නත් සමත් වෙලා තියෙනවා. විලියම්සන් කියන්නේ නවසීලන්ත කණ්ඩායමේ නායකයා. විලියම්සන්ගේ හතරවෙනිම සාමාන්‍ය කියවෙන්නේ 66.9ක් විදිහට. විලියම්සන් හතරවෙනිම ශතක තුනක් වගේම අර්ධ ශතක තුනකුත් ගන්න සමත් වෙලා තියෙනවා. ටෙස්ට් ක්‍රිකට් ඉතිහාසයේ බිහිවුණු සුපිරිම ක්‍රීඩකයා කියලා සැලකෙන බ්‍රැඩ්මන්ගේ හතරවෙනිම සාමාන්‍ය දැක්වෙන්නේ 73.43ක් විදිහට. බ්‍රැඩ්මන් හතරවෙනිම ශතක තුනක් වගේම අර්ධ ශතක හතරක් ලබා ගන්න සමත් වෙලා තියෙනවා. ඔබ හිතන්නේ බ්‍රැඩ්මන්ගේ වාර්තාව කඩන්නේ විලියම්සන්ද මැතිව්ස්ද කොලිද කියලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකට තාම subscribe කරලා නැත්නම් වීඩියෝට පහලින් තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්න අමතක කරන්න එපා. නැවතත් මේ වගේ අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාතුලින් ඔබට සුබ දවසක්.